ඔබත් සල්ලි පස්සෙම දුවන දෙමව්පියෙක්ද? ඒත් ඔබේ දරුවගේ හිනාව ඔබෙන් ඈත් වෙලාද? එහෙනම් මේක බලන්න, අප පාරිභෝගිකයෙක් හට නිර්මාණය කරපු සමාජයට වැදගත් පණිවිඩයක් දෙන නිර්මාණයක්. ගුඩ් මෝර්නිං අම්මේ, ගුඩ් මෝර්නිං තාත්තේ. අපි තුන්දෙනාම එකතු වෙලා උදේ කෑම ගමුද? අනේ පුතේ, අද ඔෆිස් යන්න පරක්කු වෙලා. අපි වෙන දවසක එකට කෑම ගමු. පුතා, ෆ්‍රිජ් එකේ කෑම තියෙනවා අවන් එකට දාලා රත් කරගෙන කන්න. හැමදාම මේවද කන්න තියෙන්නේ. තාත්තේ, මේ බලන්න. මම තමයි වැඩිම ලකුණු ගත්තේ. ආ හොඳයි පුතා. පස්සේ වෙලාවක බලමු. දැන් හදිස්සි වැඩක ඉන්නේ. අම්මයි තාත්තයි කොයි වෙලේත් වැඩ, මොනවා ඇහුවත් හැම වෙලේම වැඩ. ඕවා හිතන්න එපා බං. මේක පොඩ්ඩක් කාලා බලපන්. ආයිමත් කිසිම දුකක් හිතෙන්නේ නැති වෙයි. මං ඔයාව දන්නවා. ඔයාලා මත් වෙන දේවල් ගන්නවා කියලත් මම දන්නවා. එහෙම නේද? ඔව්. ඉතින් ඔයාට මොකද? හරි හරි. අපි මේ ගැන ඔයාලා ගෙදරදි කතා කරමු. අනේ ගොඩාක් පින් පුතේ අපේ ඇස් ඇරලා දුන්නට. අද ඉඳන් අපි ලස්සන පවුලක් විදිහට එකට ජීවත් වෙනවා. අම්මේ තාත්තේ මම ගිහිල්ලා එන්නම් සදුන් ගැන තව චුට්ටක් බලන්න. මොකද අපිට ඕනේ ඔයාලගේ ආදරය අම්මේ. ඒ දරුවා කවුද ඇත්තටම? ඔබේ බ්‍රෑන්ඩ් එකටත් මේ වගේ පවර්ෆුල් විෂුවල් එකක් කරගන්න AE Vibe Creation එකට මැසේජ් එකක් දාන්න.